Hello explorers. අද අපි ඔයගොල්ලෝ එක්කන් යන්නේ Dubai Mall එකේ තියෙන Aquarium එකට. මේක Aquarium underwater zoo කියලා තමයි ඒගොල්ලෝ නම් කරලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ Dubai එනවා නම් මේක අනිවාර්යෙන් බලන්න එන්න ඕන place එකක් තමයි නේද? ඔව් අපිත් යන්නේ මේ first time. අපි mall එකට ඇවිල්ලා තියෙනවා කලින් ගොඩක් පාරක්. හැබැයි කවදාවත් අපිට ඒකට යන්න හම්බෙලා නැහැ. ඉතින් ටිකට් එක ගන්නත් අපි මෙන්ෂන් කරන්නත් අපි ඉස්සරහට අපි පර්චේස් කරනකොට ටිකට් එක. ඉතින් මේ ඇක්වේරියම් එකේ මාළු වර්ග ඉන්නවා 140කට එහා මාළු වර්ග. ඒතර මෝරු ඉන්නවා 400. ඉතින් හිතා ගන්න පුළුවන් ද කොච්චර ලොකු ඇක්වේරියම් එකක්ද කියලා. ඉතින් ඊට අමතරව දැන් මේකේ හදලා තියෙන ටැංක් එක ලීටර් මිලියන 10ක් තියෙනවා ටැංක් එකකින්. ලොකු ටැංක් එකක්. ඒ ටැංක් එකේ තමයි මෝරු වර්ග එහෙම ගොඩාක් මාරු ඉන්නේ. තව එක එක මං හිතන්නේ පොඩි පොඩි සත්තු జాතිත් ඉන්නවා. අපි ගිහිල්ලා බලමු නේද? මොනක් තව තියෙන්නේ කියලා අපි ගිහිල්ලා නැහැනේ කලින්. ඉතින් අපි ඇතුළට යන්න කලින් ඔයගොල්ලෝ අපේ channel එක අලුතෙන් නම් බලන්නේ. දැන්ම subscribe button එක බලලා හැපැත්තේ තියෙන bell icon එක ගානටල ටෝන් ගාලා ගහන්න. එහෙනම් අපිත් එක්ක අපි ඇතුළට යන්න. ඒ පැත්තට. අපේ එන්ට්‍රන්ස් එක මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. පිටිපස්සෙන් තියෙන ටැංකිය උගන බලා ගන්න බලන්න කොච්චර මාළු ඉන්නවද කියලා. පිටිපස්සෙන් මෝරු එහාට මෙහාට යනවා. ගොඩාක් මාළු ඉන්නවා. ඉතින් එන්ට්‍රන්ස් එක මෙහෙම නම් ඇතුළ කොයි වගේ ඇතිද? යම් බලමු. ඉතින් ඇතුළට එද්දි මෙන්න මේ වගේ ෆොටෝස් ගන්නත් පුළුවන්. ඒගොල්ලෝ අපේ ෆොටෝස් ගන්නවා. ඔයගොල්ලන්ට වෙනම ගෙවලා ඒකේ ෆොටෝස් ටික කලෙක්ට් කරන්න පුළුවන්. එක්සිට් වෙද්දි. ඉතින් අතුරට ආපුවට මෙන්න මේ වගේ ටනල් එකකින් තමයි අතුරට යන්න තියෙන්නේ. ඉතින් ටනල් එකේ අපි ඇවිදන් යද්දී අපේ වටේන් මාළු එහාට මෙහාට යනවා, මෝරු යනවා. ඉතින් බලා ගන්න පුළුවන් ලස්සන මාළු. අපි ෆොටෝස් ගන්නවා මෙතන. මොකද මේ මම දැකලා තියෙනවා ගොඩක් ෆොටෝස් ගන්නවා මාරම ලස්සන මේ බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙනවා. ෆොටෝස් වලට හරිම ලස්සනයි. මේ පැත්ත අපි දැන් මේ ඉන්න පිටිපස්ස මේ පැත්තට තමයි ගොඩක් අය ෆොටෝස් ගන්න. මම තියෙනවා දිගටම මේ ටනල් එක තියෙන අතට යනකම්. ඔව්. මේ අපි දැන් මේව රෙකෝඩ් කරද්දිත් මේ අපේ උඩින් මාළු ඔම ඉන්නවා. එන්ට්‍රන්ස් එකේ මේ ආවහම තියෙන ටනල් එක මෙතන ලස්සන ෆොටෝස් ගන්න පුළුවන්. අපිලා ලස්සන වීඩියෝ එකක් ගත්තා. බලමු කොහොමද තියෙද කියලා. මොකද ලයිටින්ග්ස් පොඩක් බ්ලූ කලර් එකට තියෙන්නේ. මොකද අන්ඩර්වෝටර් ෆීලිං එක දෙන්න ඕනේ හින්දා. ලස්සනයි. ඉතින් ඔයාලු ගොඩාක් ඉන්නවා. අපි යමු බලන්න ඇතුළේ කවුරුත් තියෙන්නේ. දැන් අපි මේ ටනල් එක පාස් කරගෙන ආවහම ඊට පස්සේ තියෙන අඩි සලකුණු අපි ඒව ෆලෝ කරගෙන යන්න ඕනේ. දැන් ඒක ෆලෝ කරගෙන යනවා බලමු ඉස්සරහට. අපි දැන් අර ටනල් එක ඉවර වෙලා දැන් ඊළඟ අපේ එක්ස්පීරියන්ස් එකට වෙන්න ඉන්නේ. මේක ඇවිල්ලා රේෂාක් එක්ස්පීරියන්ස් එකක්. මේක අතුරට ආපුවදී පොඩක් සබ්මරීන් එකක් වගේ පොඩි කෑල්ලක් තියෙනවා හදලා. මේ ටික සබ්මරීන් එකේ වින්ඩෝස් වගේ වෙනම හදලා ඒ ඇතුළේ පොඩි ඉන්නවා මොනවද මොනවද කියන්නේ? සී හෝස්ලා ඉන්නවා. මේ දෙක සබ්මරීන් එකේ දැන් මම සබ්මරීන් එක අරන් යන්න යන්නේ. ඔයාලට කොහෙද යන්න ඕනේ? මට යන්න ලංකාවට. ලංකාවට රයිට්. ලංකාවට දැන් දාලා තියෙන්නේ. රයිට් ලංකාවට ගමන් ඉන්නේ. තව විනාඩි 45කින් ලංකාවේ. PCR නැතුව. PCR ඕනේ නැහැ. හරියට දැන් අපි මේ ඇක්වේරියම් එක ඇතුලේ තව වෙනම දෙයක් තියෙනවා. අපි ඒක තරම් හිටියේ නෑ. බෝට් රයිඩ් එකක් යන්න තියෙනවා අපිට. ඉතින් මේ සේෆ්ටි ජැකට් එකක් එහෙම දීලා තියෙන එකයි කෝකටත්. මොකද මේ ගොඩක් වතුර ගැඹුරයි. ෂාක් ලා ඉන්නවා ඇටැක් කරන්න නැති වුණාට ඉතින් සේෆ්ටි එකට ඒක අපි ඇඳගෙන ඉන්නවා. ඉතින් බෝට් රයිඩ් එක යන්න එකපාර 6 දෙනෙක් වගේ යනවා. ඉතින් බලමු එක්ස්පීරියන්ස් එක කොහොමද කියලා පොඩ්ඩක් බයත් එක්ක. රෙඩිද?
liters of sea water. And from here to down is 11 meters. Yeah, so this is sawfish. දැන් ගිහලා ඉවරයි. මේ ග්ලාස් බෝට් එක තමයි අපි යන්නේ. ඉතින් ඔයගොල්ලෝ පල්ලෙහා යද්දි මාළුවම ලස්සනට ඊළඟ යනවා පේනවා. ඊට අමතරව මේ වටපිටාවේ වටේ තියෙනවා මේ ෆිල්ටර් සිස්ටම් එකක්. ඒ කියන්නේ මේ ටැංකිය වතුර හැමතිස්සෙම ෆිල්ටර් වෙනවා විනාඩි 85කට සැරේ. ඉතින් අපි බෝට් රයිඩ් එක ඉවර කරලා ඊට පස්සේ සබ්මරීන් එකේ ගිහලා ඒ වැඩට ඉවරයි. දැන් අපි යන්නේ underwaterzoo එක පැත්තට. ඒ underwaterzoo එක පැත්තට තමයි මෙහි පැත්තෙන් තමයි යන්න ඕනේ. මේ වගේ ලස්සන තැනකින් තමයි යන්න තියෙන්නේ. එන්නේ ලංකාවේ කට්ටිය මේ මාළුවා ගැන නම් දන්නවා. පුළුවන් ගෙස් කරන්න මොනවද කියලා? මේ පිරානා. පිරානා. මේ හොටස්ලට කන්න දාන්නේ තිලාපියා කියන මාළුවා තමයි කන්න දාන්නේ. මේගොල්ලෝ වෙන්නේ සවුත් ඒෂියන් හොටස්ලා. කියන්නේ මේගොල්ලෝ ඉන්නේ සවුත් ඒෂියා වල විතරක් නෙවෙයි ඊස්ට් ඒෂියා වලත් ඉන්නවා. ඉන්දෝනේෂියා, ඉන්දියා, මැලේසියා එනට වල තමයි මේගොල්ලෝ ඉන්නේ. දැන් අපි මාළු බැලුවා, කුරුල්ල බැලුවා. දැන් අපි ඊළඟ බලන්නේ තවත් මට විශේෂ සත්‍යයක් තමයි. අපි යන්නේ පෙන්ගුයින්ස්ලා බලන්න. පෙන්ගුයින්ස්ලා බලන්න පොඩ්ඩක් පොලිමේ ඉන්න නම් මොකද මේ දවස්වල කොවිඩ් රෙස්ට්‍රික්ෂන්ස් එක්ක ඔක්කොලාම ඇතුළට ගන්නේ නැහැ. ගෲප් එකකින් ගෲප් එකට තමයි ගන්නේ. අපිට බලන් ඉන්න ඇතුළට යන්න. තමයි මේගොල්ලෝ කියන්නේ ජෙනරල් පෙන්ගුයින් කියලා. මේගොල්ලෝගේ නම. මේගොල්ලෝ තමයි ලෝකේ ඉන්න තුන්වෙනි ලොකුම පෙන්ගුයින්ස්ලා වර්ගය. ඉතින් මේගොල්ලෝ තමයි ඒත් එක්කම ලෝකේ ඉන්න ෆාස්ටස්ට්ම පෙන්ගුයින්ස්ලාත් මේගොල්ලෝ. මේගොල්ලෝගේ මේ ටැංක් එක සෙල්සියස් අංශක 2.6 අතර තමයි ඒගොල්ලෝ මේන්ටේන් කරන්නේ. මේගොල්ලෝ ජීවත් වෙන්නේ. සාමාන්‍යයෙන් මේගොල්ලෝ පරිසරයේ ඉන්නව නම් අවුරුදු 15ක් දක්වා ජීවත් වෙනවා. 10ක් 15ක විතර. හැබැයි මේ වගේ තැනක ඒගොල්ලෝ හදද්දී මේගොල්ලෝ අවුරුදු 30ක් දක්වා ජීවත් වෙන්න පුළුවන්. Come to the game boys. Hard game boys inno. Ini ada inna Kolopara games inna. Kolopara games. Iya, itu mulu egollo wage ne. Kolopara games. Hi games. Udah bener. Ya ini kira-kira katanya. ini ngobrol dakka dimula di foto kapta මෙතන පිටපත් කාලේ මේකට කියන්නේ king croc කියලා. king croc එකේ බර කිලෝග්‍රෑම් 750ක් විතර වෙනවා. තව ඒගොල්ලෝ ගිනින් තව ඉතුරු අවුරුදු 10 ඇතුළත ඉතින් බර කිලෝ 1000 නැත්නම් ඊට වඩා ඉක්මව යන්න පුළුවන්. ඉතින් king croc තව විශේෂ හැකියාවක් තියෙනවා. එයාගේ heart beat එක සාමාන්‍ය මිනිස්සෙක්ගේ heart beat එක 60 80 අතර යනවානේ විනාඩියකට. යාට පුළුවන් විනාඩියකට heart beat එක 2 දක්වා අඩු කරන්න. king croc සාමාන්‍ය අවුරුදු 40ක් වගේ තමයි දැන් වයස. මේකට පුළුවන් අවුරුදු 100ක් දක්වා ජීවත් වෙන්න. සාමාන්‍යයෙන් අවුරුදු 100ක් ඇතුළත ඒගොල්ලෝ මීටර 9.7ක් වගේ ලොකු වෙන්න පුළුවන්. දැන් මේ king croc නම් සාමාන්‍ය මීටර 5යි තමයි දැනට යම ලොකු තියෙන්නේ. තව ඉතිරි අවුරුදු කාලය තුළ තව ගොඩක් කල් ජීවත් වෙන්න තියෙනවනේ. මීටර 6.7ක් දක්වා ලොකු වෙන්න පුළුවන්. එහෙනම් බලන්න ළඟට. මේදී මුළු විස්තර samples. හරි ඉතින් අපි ඇක්වේරියම් එකේ යන්න හදන්නේ මාළු සත්තු බලලා ඉවරයි. මෙතන තමයි ලාස්ට් ස්ටොප් එක. අපි මේ මෙතන අන්තිමට කොරල්ස් වෙන්නේ ඔයගලන්ට. අපි එළියට ගිහලා ෂොපින් පාරක් දාන්න හැදුවනේ. ඔව් ෂොපින් පාරක් දාමර පටලවා ගන්න ඕනේ. ෆෝන් එක කැඩිලා.
දැන් දන්න මොනවද අපි ගන්න කියලා හවන්නේ. දන්නවා. ඔයාලගේ ෆෝන් එක කැඩිලා. ඉතින් අපි ෆෝන් එකක් ගන්න. ෆෝන් එකක් ගන්න. ඉතින් Apple Store එක පැත්තට යන්. ඔයගොල්ලන්ට ඩුබායි මෝල් එකේ Apple Store එකත් කොයි වගේද බලා ගන්න පුළුවන්. අපි හිතනවා ඔයගොල්ලෝ කැමතියි කියලා බලන්න ඩුබායි මෝල් එකේ කියන්නේ ලෝකේ තියෙන ලොකු මෝල් එකේ Apple Store එක කොහොමද කියලා බලන්න. ඉතින් අපි ඔයගොල්ලන්ට එක්කන් යනවා ඒක. යා. iPhone එකක් ගන්න පොඩි මීන් උනේ වෙන වෙලා ඉතින් අර ඈතින් පොඩින් පටන් ගන්න. ඉතින් අපි ෆස්ට් එක ඇතුළට යන පොඩි මීන් නම ලාගෙන. මෙන්න මේ පැත්තේ ඉඳලා තියෙන ලයින් එක. මෙන්න අර පේන පැත්තේ ඉඳලා ලයින් එක කෙලීම මෙහෙම ඇවිල්ලා මෙතන ඉඳලා මෙතනට ඇවිල්ලා සුනාලේ ඉන්නේ අන්තිමට. This one on the ice cream, only with you. ඇතිනේ? යා. iPhone එක ගන්න පොලිමීන් වෙලාවේ රිසර්වේෂන් එකක් දැම්මා. පොලිමීන් බැරින්ද රිසර්වේෂන් එක දාලා දැන් අපි ඒ කාලේ ගත කරන කාලේ වත් ගන්න. මම තව එකක් ගන්න. මම එහෙනම් මැංගෝ එකක් අරගෙන එන්න. හරිද? Two toppings. This is pistachio? Yes, boss. Pistachio here. Pistachio and How many toppings we can add? 2 toppings, boss. 2 toppings. ඉන්න මම අනිත් එක ගන්නවා. So you select here. Which one is the If you want some brownie, madam, like this. Ah, yeah. I like. Thank you. Thank you. Kumain mo rin na? Kumain ba tayo? Kumain na ba? Apple site එකේම reservation එකක් දාන්න reservation එකක් දැම්මාම ඔයගලන්ට හම්බ වෙනවා check in window එක. මම line එකේ ඉන්න ගමන් තමයි ඒක try කරේ. ඉතින් මේ check in window එක දාපු වින්ද අපිට ගොඩක් time එක save වුණා. අපි වෙලාවෙ කියලා මොනවා හරි කාලා එහෙම ආවා. මේක තමයි Apple Store එක ඩුබායි මෝල් එකේ තියෙන. ලොකු store එකක්. මේක උඩ තව store එකක් තියෙනවා. මට MacBook එකකුත් ගන්න ඕනේ. අපි prices බලමුද? ඔයා ගන්න හිතන් ඉන්නේ. මෙන්න මේක M1 Pro chip 10 core 512. I got it 500. ඔයාට black දෝනේ blue එක දෝනේ? Black එක. දෙහස black එකනේ මලේ. black එක හොඳයි. මේක මම ෆෝන් එක ගත්තට පස්සේ මෙන්න මේ වගේ details වගේ fill කරන්න දෙනවා. අපේ නම, email address එක, address එක. Thank you. Thank you. ඊළඟට ගන්න හිතන් ඉන්නේ. 10599. ලංකාව සැලවලින් කීයද? ලංකා සල්ලි වලින් මෙන්න මේ ගාන. මෙන්න මේ ගාන පල්ලෙන් යන්නේ ඒ ගාන තමයි. අපි බලමු දාගත්ත ෆෝන් එක මෙතන තියෙනවනේ. කොයි වගේද කියලා.
මේක තමයි මම ගත්ත ෆෝන් එක. මම ගත්තේ මේකනේ. නේ මොකද කියන්නේ? කොන්ටැක්ට් හරියට මේක තමයි. මේ පාට තමයි ග්‍රැෆයිට් බ්ලැක්. මේක මේ ලංකාව සල්ලි මේක මම පල්ලෙන් දාන ගන්න තමයි ලංකාව සල්ලි මෙහි ගානේ නම් දිරාම් 4699ක් වෙනවා. හරි අපි වැට් එක ගැන කියමුනේ. වැට් එක ගැන. ආව් අනිත් එක ඔයගොල්ලෝ මෙහෙන් ෆෝන් එකක් ගත්තාම ෆෝන් එකක් නෙවෙයි ඕනම ප්‍රොඩක්ට් එකක් ගත්තොත් එහෙම වැට් එකක් charge කරනවා 5%. මේ වැට් එක ඔයගොල්ලන්ට ක්ලේම් කරගන්න පුළුවන් එයාපෝට් එකකින් ඔයගොල්ලෝ එයාපෝට් එකකින් යද්දි වෙනම account එකක් තියෙන එයාපෝට් එකේ ඒකෙන් ක්ලේම් කරගන්න පුළුවන් ඒ වැට් එක. ඕනම බඩුවක් ගත්තාම ඒක රිසිට් එක ඔයගොල්ලෝ ළඟ තියාගන්න. ඒ රිසිට් එකෙන් ඔයගොල්ලෝ පුළුවන් ක්ලේම් කරගන්න එයාපෝට් එකට ගිහින්. ඒක අනිවාර්යෙන් ඉන්නේ හැම ටූරිස්ට් කෙනෙක්ම මතක තියාගන්න. මොකද කීයක් හරි ඉතුරු වෙනවා වැඩක්. මේ තමයි වොටර් පාර්ක් තියෙන බෙල්ට් ටික. මේක ඩිසයින් වලින් තියෙනවා. මේක මේ බොයිස් වල තියෙන එකද? හැම කොනකින් දාන්න පුළුවන්. ඔනකින් දාන්න පුළුවන්ද? මේක? ඔව් දැන් පින්ක් දාන්න කැමති බොයි කෙනෙක් කියනවා නම් පින්ක් දාන්න පුළුවන්. ඒක තමයි කැමති. මම අර පර්පල් අරන් දෙන්න. ගානක් තියෙනවා. ගාන ඩිරාම් 199යි. ලාභයි. ඒ රබර් එක තියෙනවා. රබර් එක කියන්නේ ඒකත් ඩිරාම් 199යි. මොකද ලස්සනයි. ඒ එඩිට් වෙන්න එපා. එලාම එකදී. ඉතින් ඔයගොල්ලෝ දකින්න ඇති ඩුබායි මෝල් එකේ තියෙන Apple Store එක කොයි වගේද කියලා මට gift එකකුත් හම්බුණා. එලකිරි. ඉතින් දැන් සතුටින් ගෙදර යන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ අපේ channel එක අලුත් නම් දැන්ම subscribe button එක ඔබන්න එහා පැත්තේ bell icon එකත් ඔබන්න ඊළඟට එන වීඩියෝස් අලුතෙන් බලා ගන්න. ඉතින් අපි එන ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් bye bye. bye bye. ඊගෙන. ciao.